අපි අද බලමු සිංගල් කූලින් ෆ්‍රිජ් එකක් සහ ටුයින් කූලින් ෆ්‍රිජ් එකක් අතර වෙනස. සාමාන්‍යයෙන් සිංගල් කූලින් ෆ්‍රිජ් එක කොහෙවත් සිංගල් කූලින් කියලා සඳහන් වෙන්නේ නැහැ. මේ ෆ්‍රිජ් එකට මොනෝ කූලින් ෆ්‍රිජ් කියලාත් කියනවා. හැබැයි ටුයින් කූලින් ෆ්‍රිජ් එක ඒ බව ෆ්‍රිජ් එකේ සඳහන් වෙනවා. බොහෝ ෆ්‍රිජ් වල ෆ්‍රීසර් එකේ දොරේ ඒ බව සඳහන් කරලා තියෙනවා. බොහෝ වෙලාවට ෆ්‍රිජ් එක ඇරියාම ෆ්‍රිජ් එක ඇතුළෙත් ටුයින් කූලින් කියලා සඳහන් වෙලා තියෙනවා. අපි දැන් බලමු සිංගල් කූලින් ෆ්‍රිජ් එකක් වැඩ කරන හැටි. මේ ෆ්‍රිජ් එකේ සීතල නිර්මාණය කරන එවපරේටර් කොයිල් එක ෆ්‍රීසරේ ඇතුලේ තමයි තියෙන්නේ. එතකොට මේකෙන් ෆ්‍රීසරේ විතරක් ඍණ 18ට කූල් කරනවා. ෆ්‍රිජ් එක ඇතුලේ තියෙන තාපය එළියට අදින කන්ඩෙන්සර් එක ෆ්‍රිජ් එක පිටිපස්සේ තමයි තියෙන්නේ. ඒක සමහර ෆ්‍රිජ් වල පේන්න තියෙනවා, ගොඩක් ෆ්‍රිජ් වල මේක පේන්නේ නැහැ. ෆ්‍රිජ් එක ඇතුළට ඒක කවලා තමයි තියෙන්නේ. මේ සිංගල් කූලින් ෆ්‍රිජ් එකේ ෆ්‍රීසරේ ෆ්‍රිජ් එකයි අතර බිත්තියක් තියෙනවා. මේ බිත්තිය පොඩ්ඩක් අල්ලලා බැලුවොත් ටිකක් රස්නේ. ඉතින් මේ ෆ්‍රීසරේ තියෙන සෙල්සියස් අංශක ඍණ 18 සීතල ඔය මැද බිත්තියෙන් යම්කිසි තාක්ෂණයකට යටත් කරලා සෙල්සියස් අංශක ධන 1ට ෆෑන් එකක් ආධාරයෙන් හුළං ධාරාවක් මගින් පල්ලෙහාට ගන්නවා. සෙල්සියස් අංශක ධන 1ට පල්ලෙහාට එන සීතල හුළං ධාරාව තව පොඩ්ඩක් පල්ලෙහාට එද්දී සෙල්සියස් අංශක ධන 4ට වගේ හිටින්න තමයි හදලා තියෙන්නේ. මෙම සෙල්සියස් අංශක ධන 4 හුළං ධාරාව නැවත වාරයක් ෆ්‍රීසරේ වෙත ගමන් කරනවා. ඒ කියන්නේ එකම හුළං ධාරාවක් ෆ්‍රීසරේ ඉඳන් ෆ්‍රිජ් එකටත් ෆ්‍රිජ් එකේ ඉඳන් ෆ්‍රීසරේටත් ගමන් කරනවා. ඉතින් මේ ෆ්‍රිජ් එකේ ෆ්‍රීසරේ අයිස් බැඳෙන්න ඕන ජල වාෂ්ප ටික පල්ලෙහා තට්ටුවෙන් තමයි එකතු කරගන්නේ. ඒ කියන්නේ ෆ්‍රිජ් එකේ ඉඳලා ෆ්‍රීසරේට මේ හුළං ධාරාව යද්දී ෆ්‍රිජ් එකේ තියෙන සේරම ජල වාෂ්ප ටික අරගෙන උඩට යනවා. වෙළඳ පොලේ ෆ්‍රීසර් එක ඩීප් ෆ්‍රොස්ට් නෝ ෆ්‍රොස්ට් කියලා කොටස් දෙකකට කැඩෙනවා. ඩීප් ෆ්‍රොස්ට් කියන්නේ අයිස් බැඳෙනවා. අපිට අවශ්‍ය වෙලාවකට බොත්තමක් ඔබලා රත් කරලා අයිස් ටික දිය කරගන්න පුළුවන්. නෝ ෆ්‍රොස්ට් කියන්නේ අයිස් බැඳෙනවා. මේ බැඳෙන අයිස් ස්වයංක්‍රීයව දිය වෙනවා. ඒකින්ද අපිට ෆ්‍රීසරේ දොර ඇරියට බැඳෙන අයිස් ප්‍රමාණයක් හොයාගන්න බෑ. හැමතිස්සෙම අයිස් බැඳිලා නෑ වගේ තමයි පේන්නේ. දැන් මේ නෝ ෆ්‍රොස්ට් ෆ්‍රිජ් එකේ බිත්තිවල හීටර්ස් හයි කරලා තියෙනවා මේ බැඳෙන අයිස් ස්වයංක්‍රීයව දිය වෙන්න. ඒකින්ද මේ ෆ්‍රීසරේ එළියෙන් බිත්ති ඇල්ලුවාම රස්නයට දැනෙන්නේ ඒකයි. මේ දිය වෙන අයිස් ෆ්‍රිජ් එක පිටිපස්සේ කම්ප්‍රෙෂර් එක උඩ හයි කරලා තියෙන වතුර ටැංකියට එකතු වෙනවා. මේ ප්‍රදේශය සෙල්සියස් අංශක 90ක විතර රස්නයක් තියෙන හින්දා මේ එකතු වෙන වතුර ටික ස්වයංක්‍රීයව වාෂ්ප වෙන්න තමයි හදලා තියෙන්නේ. සමහර මිනිස්සු තුල බයක් තියෙනවා මේ වතුර ටැංකියේ මදුරුව බිත්තර දාලා මදුරු කීටයෝ ඇති වෙයි කියලා. ක්‍රියාත්මක වන ෆ්‍රිජ් එකක මේ වතුර ටැංකියේ වතුර රස්නේ. මදුරුවන්ට බිත්තර දාන්න බෑ, බිත්තර පවතින්නේ නැහැ, මැරෙනවා. නමුත් ඕගොල්ලෝ ෆ්‍රිජ් එක ඕෆ් කරලා සතියක් විතර ඕෆ් කරලා තිබ්බොත් එහෙම වතුර සීතල වෙලා නිසා මදුරුව බිත්තර දාලා මදුරු කීටයෝ ඉන්න පුළුවන්. ඉතින් සමහර මිනිස්සු මේ වතුර ටැංකියට ලුණු දානවා මදුරු බිත්තර නැති වෙන්න කියලා. මෙතන තියෙන කම්ප්‍රෙෂර් එකයි මේ ෆ්‍රිජ් එකේ කන්ඩෙන්සර් එකයි ගෑස් රැගෙන යන නල වලින් සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ නල වලින් එක නලයක් මේ වතුර ටැංකිය හරහා තමයි ගමන් කරන්නේ. ඉතින් මේ වතුර ටැංකියට ලුණු දැම්මහම මේ වතුර ටැංකිය හරහා ගමන් කරන නලය දිරීමකටපත් වෙන්න පුළුවන්. එතකොට කම්ප්‍රෙෂර් එකේ තියෙන ගෑස් එක ලීක් වෙනවා. ගෑස් එක ලීක් වුණාම ෆ්‍රිජ් එක කූල් වෙන එක නවතිනවා. මේ නලය රිපෙයාර් කරලා නැවත කම්ප්‍රෙෂර් එකට ගෑස් පුරවන්න ලොකු වියදමක් දරන්න වෙනවා. ඒක වොරන්ටි වලට අයිති වෙන්නේ නැහැ. ඉතින් නොදැනුවත්කම නිසා නම් ඕගොල්ලෝ මේක කරන්නේ. මින් ඉදිරියට ඕගොල්ලන්ට දැනුවත් වෙලා ෆ්‍රිජ් එක පරිස්සම් කරගන්න පුළුවන්. ඉතින් මේ සිංගල් කූලින් සිස්ටම් ෆ්‍රිජ් එකේ පල්ලෙහා ෆ්‍රිජ් එකේ තියෙන සේරම ජල වාෂ්ප ටික උඩට අදින නිසා පල්ලෙහා තියෙන ආහාර වේලෙන්න පුළුවන්. ඒ හින්දා තමයි එළවලු ගබඩා කරන්න වෙනම බොක්ස් එකක් දීලා තියෙන්නේ. මේ බොක්ස් එකෙන් එළියේ එළවලු ගබඩා කරනවා නම් පොලිතින් බෑග් වල දාලා සීල් කරලා තියන්න, නැත්නම් වේගයෙන් වේලෙන්න පුළුවන්. මේ ෆීචර් එකේ වාසිත් තියෙනවා. බිස්කට් වගේ දෙයක් ෆ්‍රිජ් එකේ ගබඩා කළාම ජල වාෂ්ප හැමතිස්සෙම අයින් වෙන හින්දා බිස්කට් ටික හොඳ ක්‍රිස්පි ගතියට තියාගන්න පුළුවන්. හැබැයි චොක්ලට් වගේ දෙයක් ගබඩා කරද්දී ඒක විවෘතව, ඒ කියන්නේ පැකින් එක ගලවලා කොලෙන් ඉවත් කරලා ගබඩා කරොත් චොක්ලට් ටික ගොඩක් හයි වෙන්න පුළුවන්. එතකොට චොක්ලට් වල රසය වෙනස් වෙනවා, කණ්ඩ අමාරුයි, හපන්න අමාරු තත්යකට පත් වෙන්න පුළුවන්.
සාමාන්‍යයෙන් ෆ්‍රීසරේට අලුත් මස් වර්ග ගබඩා කළාම එක ෆ්‍රීස් වෙන්ඩ යම් කිසි පැය කිහිපයක් ගත වෙනවා. එතකොට මේ ෆ්‍රෙෂ් මස් ටික අයිස් වුණයින් පස්සේ තමයි මේකෙන් මස්වල තියෙන සුවඳ හමන එක නවතින්නේ. ඉතින් මේ අමු මස්වල සුවඳ මේක ෆ්‍රීස් වෙනකං අර හුළං පාරත් එක්ක පල්ලෙහාට එනවා. ඉතින් ෆ්‍රීසරේට අමු මස් දාලා තියෙන වෙලාවට ෆ්‍රිජ් එකට ජෙලි එකක් වගේ මිදෙන්ඩ දැම්මොත් එහෙම ජෙලි එක වහන්න නැතුව මේ මස්වල තියෙන සුවඳ මේ ජෙලි එකට උරන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට හිතාගන්න පුළුවන්නේ ජෙලි එක කද්දි මස්වල ස්මෙල් එක එන්න පුළුවන් අපිට. ඉතින් මේ ෆ්‍රිජ් එක කැඩිලා නෙමේ මේ තාක්ෂණය පොඩ්ඩක් තේරුම් ගත්තොත් අපිට ආහාර ගබඩා කරද්දි පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න පුළුවන්. අපිට පුළුවන් නම් ෆ්‍රීසරේට දාන මස් ටික හරි ෆ්‍රිජ් එකට දාන කෑම ටික හරි සෙලෝෆේන් එකකින් වගේ මේ පෙන්නලා තියෙන විදියට ඔතලා දාන්න පුළුවන් නම් මේ විදියට සුවඳ මිශ්‍ර වීමක් සිද්ධ වෙන්නේ නැහැ. දැන් අපි බලමු මේ ට්වින් කූලින් ෆ්‍රිජ් එකක් කියන්නේ මොකක්ද කියලා. ට්වින් කූලින් ෆ්‍රිජ් එකේ ෆ්‍රීසරේ ෆ්‍රිජ් එකයි වෙන වෙනම කූල් වෙනවා. වෙන වෙනම සීතල ගමන් කරන්න ෆෑන් දෙකක් තියෙනවා. ඒ වගේම එවපරේටර් කොයිල් දෙකක් තියෙනවා. ෆ්‍රීසරේ ඇතුලේ එකක් තියෙනවා, ෆ්‍රිජ් එක ඇතුලේ එකක් තියෙනවා. ඒකින්ද ෆ්‍රීසරේ ෆ්‍රිජ් එකයි අතර කිසිදු සම්බන්ධීකරණයක් සිද්ධ වෙන්නේ නැහැ. වාතයේ හුවමාරුවක් මේ දෙක අතර සිද්ධ වීමක් වෙන්නේ නැහැ. ඉතින් මොකද්ද තියෙන වාසිය? ෆ්‍රිජ් එකේ එළවලු බාස්කට් එකෙන් එළිය තිබ්බත් වේලුම් කෑමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද පල්ලෙහා ජල වාෂ්ප උඩට ඇදීමක් සිද්ධ වෙන්නේ නැහැ. ෆ්‍රිජ් එකේ ඉඳලා ෆ්‍රීසරේට හුළං ධාරාවක් ගමන් කරන්නේ නැහැ. ඒකින්ද 70%ක පමණ ජල වාෂ්ප ඉතිරියක් ෆ්‍රිජ් එක ඇතුලේ සිද්ධ වෙන නිසා එළවලු පළතුරු වගේ දේවල් බොහොම නැවුම් තත්ත්වෙන් තියාගන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රීසරේ ඇතුළට ෆ්‍රෙෂ් මස් ගබඩා කළා කියලා ෆ්‍රීසරේ ඉඳලා මේ මස්වල සුවඳ ෆ්‍රිජ් එක වෙත ගමන් කරන්නේ නැහැ. ඒකින්ද ෆ්‍රිජ් එකේ ඕනෑම කෑමක් ඇරලා ගබඩා කරන්න පුළුවන්. සුවඳ මිශ්‍ර වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් මේ ට්වින් කූලින් ෆ්‍රිජ් එකේ ෆ්‍රීසරේ ෆ්‍රිජ් එකයි වෙන වෙනම කූල් කරන නිසා ඒකේ ෆ්‍රිජ් එකයි ෆ්‍රීසරේ වෙන වෙනම කන්ට්‍රෝල් කරන්න පුළුවන් පැනල් එකක් අපිට හම්බ වෙනවා. ෆ්‍රිජ් එක සෙල්සියස් අංශක ධන 1 ඉඳන් ධන 7 වෙනකන් අපිට පාලනය කරන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රීසරේ සෙල්සියස් අංශක ඍණ 15 ඉඳන් ඍණ 23 වෙනකන් පාලනය කරන්න පුළුවන්. මේ උෂ්ණත්ව පරාස මොඩල් එකෙන් මොඩල් එකට වෙනස් වෙන්න පුළුවන්. මේ ෆ්‍රිජ් එකේ උෂ්ණත්වය වෙනස් කරන පරාසේ උඩින්ම පොඩි කුඩයක් වගේ ඇඳපු සලකුණක් තියෙනවා. මේකට අපි කියන්නේ වැකේෂන් මෝඩ්. මේ සලකුණට අපි උෂ්ණත්ව පරාසය මාරු කරාම ෆ්‍රිජ් එක ඔෆ් වෙනවා. ෆ්‍රීසරේ විතරක් ඔන්, ෆ්‍රිජ් එක ඔෆ්. ඒ වගේම මම මේ පෙන්නන මොඩල් එකේදී ෆ්‍රීසරේ කන්වර්ට් කරන්න පුළුවන්. අපිට ෆ්‍රීසරේ ඕෆ් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ෆ්‍රීසරේ ෆ්‍රිජ් එකක් බවට පත් කරන්නත් පුළුවන්. ඒ නිසා තමයි මේ ෆ්‍රිජ් වලට අවස්ථා 5කට කන්වර්ට් කරන්න පුළුවන් කියලා කියන්නේ. ඉතින් නැවතත් මේ වගේ වීඩියෝ එකකින් ඔබව හමු වනතුරු ඔබට සුබ දවසක්.